ආයිබෝවන් ඔන්න රුචි ෆුඩ්ස් තුලින් නැවත ඔබේ නිවහනට මං ආවා. අපේ රුචි ෆුඩ්ස් රෙසිපි තුලින් අලුත්ම අලුත් රෙසිපි එකක් ඔන්න මං මගේම ක්‍රමයට හැදුවා. ඒක ඔයගලන්ට ඉදිරිපත් කරන් තමයි මං අද බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි බලමු මොනවාද හදන්නේ කියලා. මම කිව්වේ නෑනේ ඔයගලන්ට මොනවාද හදන්නේ කියලා. අදත් වෙනද වගේම අලුත් රෙසිපි එකක් ගෙනාවා. ඒ තමයි නූඩල්ස් වලින් සැලඩ් එකක්. ඔව් ඉක්මනින්ම පහසුවෙන්ම හදා ගන්න පුළුවන් නූඩල්ස් සැලඩ් එකක් තමයි මම ඔයගලන්ට අද කියලා දෙන්නේ. අපි බලමු කොහොමද මේ නූඩල්ස් සැලඩ් එක හදන්නේ කියලා. මොනවාද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. සාමාන්‍යයෙන් හරිම කුඩා ප්‍රමාණයේ අමුද්‍රව්‍ය තමයි මේ නූඩල්ස් සැලඩ් එකට අවශ්‍ය වන්නේ. ඒ වගේම ඉක්මනින් පහසුවෙන්ම හදා ගන්න පුළුවන්. මම මේකට භාවිතා කරනවා රයිස් වලින් සකසගත්ත වෙළඳ පොලෙන් තියෙන සාමාන්‍ය නූඩල්ස් එකක්. රයිස් නූඩල්ස් එකක් තමයි මම භාවිතා කරන්නේ. ඒ වගේම ඉස්සු අරන් තියෙනවා මෙතන ග්‍රෑම් 200ක් වගේ තියෙනවා. බෙල් පෙපර් පාට 3න් චූටියට හීනියට කපාගෙන, කැරට්, පිපිඤ්ඤා හීනියට ග්‍රේට් කරගෙන, සුදු ලුණු, බටර්, ගම්බිරිස්, ලුණු, තක්කාලි ගෙඩියක්, දෙහි ගෙඩියක්, ලුණු ගහක්, ඔලිව් ඔයිල්, ෆිෂ් සෝස්, මේ අබ ක්‍රීම් එක මං අරන් තියෙනවා. ඒත් එකම විනාකිරි, වතුර නූඩල්ස් ටික තම්බ ගන්න. එහෙනම් අපි පළමුවෙන්ම මේ නූඩල්ස් ටික හොඳට තම්බ ගමු. මම ගත්ත වෙළඳ පොලෙන් ගත්ත මේ නූඩල්ස් එක සාමාන්‍යයෙන් උණු වතුරෙන් විනාඩි 2ක් විතර 2-3ක් විතර වහලා තියලා තිබ්බම අරගත්තම හොඳට එනවා. ඒ හින්දා මම මේ විදිහට තමයි කරන්නේ. ඔයගලන්ටත් වෙළඳ පොලේ රයිස් නූඩල්ස් එකක් අරගෙන මේ විදිහට හදා ගන්න පුළුවන්. ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඔලිව් ඔයිල්, තේ හැන්දක් වගේ එකතු කර ගන්නවා. හොඳට මේ නූඩල්ස් එක ගොඩාක් බෙරි වෙන්න තියන්න එපා. බෙරි කරලා ගන්න එපා. අපි දැන් මේ සැලඩ් එකක් හදන්නනේ ගන්නේ. නූඩල්ස් එක සාමාන්‍යයෙන් විනාඩි 2ක් විතර තියෙනවා. ඒ අතරතුර මම මගේ ඉස්සෝ ටික සීසන් කරගෙන බදින්නයි යන්නේ. ඉස්සෙල්ලාම අපි මේක සීසන් කරගන්න විනාගිරි ටිකක් භාවිතා කරනවා. තේ හැඳි 2ක් වගේ විනාගිරි දාගත්තා. ඒත් එක්කම ගම්බිරිස් චුට්ටක් පොඩ්ඩක් එකතු කරගන්න. ඔයගලන්ගේ රස අනුව. ඒත් එක්කම ලුණු ඒ ටික එක් කරලා අපි ලිප දල්වමු. නිවසේදී හදිස්සියේ කවුරු හරි ඔයගලන් ගෙදරට එනවා කිව්වොත් ඔයගලන්ට ඉක්මනින්ම මේක සකස ගන්න පුළුවන් වෙලා යන්නෙත් නැහැ. බටර් තේ හැඳි 3ක් වගේව දැම්මා. සාමාන්‍ය ඔයගොල්ලෝ බලන්නකෝ මේ ඉස්සව සම්පූර්ණයෙන් මම පොතු ඉවත් කරලා මැද අනවශ්‍ය කොටස් ඔක්කොම අයින් කරලා තමයි මේ සුද්ධ කරලා මේ ඉස්සෝ ටික අරගෙන ආවේ. හරි බටර් ටික මේ ඉතුරු වෙන ඉස්ම දාන්න යන්න එපා. මේ ටික බැදගමු.
හරි. නූඩල්ස් ටික දැන් මම ඇල් වතුරට දා ගන්නවා. ඊට පස්සේ ආයෙත් මේක එකපාරක් හොඳින් වතුර බේර ගන්න ඕනේ. ඉස්ස ටිකක් මේ වගේ හොඳට පැදෙනවා. දැන් ඉස්ස ටික සාමාන්‍යයෙන් බැදිලා මම ඒ ටික බා ගන්නවා. ඒකේ යන්තම් ඉස්ම වගේ ටිකක් තියෙනවා. මම ඒ ටික අයින් කරන්නේ නැහැ. ඒකත් තියාගන්නවා. අපි මිශ්‍රණය හදමු දැන්. පළමුවෙන්ම අපි ඔලිව් ඔයිල් ටිකක් දාගමු. ඔලිව් ඔයිල් මේස හැඳි ටිකක් වගේ වෙන්න දාගන්න. හොඳයි. අපි දැන් ඔලිව් ඔයිල් දාගත්තා. ෆිෂ් සෝස් ටිකක් මම දාගන්නවා. මේ වෙලාවේ ෆිෂ් සෝස් තේ හැඳි දෙකක් වගේ වෙන්න යොදා ගන්නවා. මම මස්ටර්ඩ් පේස්ට් ටිකක් එකතු කර ගන්නවා. ටිකක් රස වැඩි වෙන්නත් එක්ක තේ හැඳි එකමාරක් වගේ වෙන්න යොදාගත්තා. ඒත් එක්කම ලුණු ටිකක් රස අනුව නූඩල්ස් එකටත් සෑහෙන්න දාන්න. වැඩි කරගන්න එපා. ගම්බිරිස් ටිකක් ගොඩාක් සැර ගම්බිරිස් වැඩි වෙන්නේ නැතුව. දැන් අපි හොඳට මේක අතින් කලවම් කරමු. හැමදාම අපි හදන නූඩල්ස් හැමදාම එක විදිහට හදන්නේ. මම හිතුවා ඔයගොල්ලන්ට වෙනස් ආකාරයේ නූඩල්ස් සැලඩ් එකක් හදන විදිය කියලා දෙන්න. හරි. මේ වගේ ටිකක් හොඳට කලවම් කරන්න. මස්ටර්ඩ් ක්‍රීම්, ඔලිව් ඔයිල්, ෆිෂ් සෝස් එක හොඳට කලවම් වෙන්න ඕනේ. ඒත් එක්කම දැන් මම බෙල් පෙපර් ටික දා ගන්නවා. මගේ පාට තුනේම බෙල් පෙපර්. ඒ ටිකත් එක් කරා. මේ ඔක්කොම කිසිම උණු වතුරෙන්වත් නිකන් තම්බලවත් අරගෙන නැහැ. මම කැරට් ටිකක් ඒ වගේම පිපිඤ්ඤා මෙතන තියෙනවා සුදු ලුණු තලාගෙන. ඒ ටිකත් මම එකතු කරගන්නවා. ඒ ටිකත් හොඳට මේ විදියට එකතු කරගන්න. ඊට පස්සේ හොඳට මේ ටිකත් එළවලු ටික හොඳට කලවම් වෙන්න දෙන්න. ඒත් එක්කම සීසන් කරගත්ත අපි ඉස්සෝ ටික මම එක් කරනවා. දැන් මේ නූඩල්ස් ටික අපි කලවම් කරමු. මේ වගේ හොඳට කලවම් කරගන්න. ඔව් හැමදාම එකම විදියට ආහාර ගන්න මේ විදියට හදලා බලන්න. ගෙදරට එන අමුත්තොන්ටත් දෙන්න. ඒ වගේම පොඩ්ඩොන්ටත් රසට තියේයි. ඒගොල්ලොත් ආස වෙයි. හොඳයි. දැන් මම සැලඩ් එක කලවම් කරා. අපි එහෙනම් ගානිෂ් එකකට ගිහිල්ලා එමු. ඔන්න බලන්නකෝ. මම රයිස් නූඩල්ස් සැලඩ් එකක් ඕගලන්ට අරගෙන ආවා. මේක වෙනස් විදියටම හදපු සැලඩ් එකක්. ඕගොල්ලෝ ගෙදරදී try කරලා බලන්න ඕනේ. මගේ වීඩියෝස් like කරන්න. මොන හරි ගැටලුවක් ආවොත් මට කමෙන්ට් කරන්න. යාළුවෝ අතර අපේ වීඩියෝස් share කරන්න. රුචි ෆුඩ් සමග රැඳිලා ඉන්න. එහෙනම් ආයෙත් අලුත් රෙසිපි එකක් අරගෙන මම ඕගොල්ලෝ හමුවට එන්නම්. ගිහින් එන්නම්. ආයිබෝවන්.